උදෑසනක් වේවා මාධ්‍යවේදී හිතවතුනි මමත් ඒ වගේම සමගි ජන බලවේගයේ කෘත්‍යාධිකාරී මණ්ඩල සභික සමගි ජන බලවේගයේ බුද්ධි මණ්ඩප සමාජික මහාචාර්ය මහිම් මෙන්ඩිස් මැතිතුමත් මගේ වම් අත පැත්තේ ඒ වගේම සමගි නීතිඥ සම්මේලනයේ නියෝජ්‍ය ජාතික සංවිධායක විශේෂයෙන්ම අපේ ජාතික විද්වත් සභාව නියෝජනය කරන නීතිඥ සුවයිනුල් ලුතුෆි මැතිතුමා මගේ දකුණු අත පැත්තෙත් ඉඳගෙන අපි අද මේ මාධ්‍ය හමුව පවත්වන්නේ විශේෂ කාරණයක් නිසා. ඔබ දන්නවා පාර්ලිමේන්තුවේ මේ මොහොතේ රටේ නොමැති රටේ පෙන්නුම් නොකරන ජනවරම විකෘති ජනවරම පාර්ලිමේන්තුව තුල පාවිච්චි කරමින් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා ජූලි මාසයේ 20 වෙනිදා පාර්ලිමේන්තුව 8 වන ජනාධිපති විදියට පත් කරගන්නවා. එසේ පත් කරගන්න 8 වන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්තයා 8 වන ජනාධිපති ධූරයේ ඇටවිලා දිවුරුම් දෙනවා 21 වෙනිදා. ඒ දිවුරුම් දීලා එදා කෙලින්ම ගිහිල්ලා මුණ ගැහෙන්නේ ආරක්ෂක ප්‍රධානී ආරක්ෂක අමාත්‍යාංශිත යුද්ධ කාලෙදී හමුදාව පිළිබඳව අපහාසෙන් උපහාසෙන් කතා කරපු නැගිනට පළාතේ තොප්පිකල කැලයක් කියපු ඒ කාලේ අපිට මතකයි මේ යුද්ධය දිනන්න බෑ කියලා ඔහුට හිතවත් සමහර විශ්‍රාමික හමුදා නිලධාරීන් ගෙනල්ලා ආසන සංවිධායකවරු කොළඹ සම්මේලන මූලස්ථානයට කැඳවලා ඔය කොටුව දුම්රිය පොලේ පිටිපස ගේට්ටුව ඉදිරිපස්සේ තියෙන සම්මන්ත්‍රණ තියලා മന്ത്രിවරුන්ට ආසන සංවිධායකවරුන්ට පැහැදිලි කරපු රනිල් වික්‍රමසිංහ මහත්තයා 8 වන ජනාධිපතිතුමා ඉන්පසුව තුවාල වුණු හමුදා සහ පොලිස් නිලධාරීන් බලන්න යනවා. පාර්ලිමේන්තුවට ආරක්ෂාව දුන්නාය කියලා සඳහන් කරමින් හමුදා පොලිස් නිලධාරීන්ව මුණ ගැහෙනවා. මිලිටරිමය ස්වරූපයක් රඟ දක්වන්න ගන්නවා. 8 වන ජනාධිපතිවරයා මේ ආකාරයේ විවිධ මාධ්‍ය ඇටවීම් සිද්ධ කරද්දී ඡන්දය පැවතුණු දිනට පෙර දිනේ රාත්‍රියේ පූර්ව සූදානම් කරගත්ත සැලසුම පටන් ගන්නවා. ඒ සැලැස්මේ පළවෙනි පියවර තමයි බණ්ඩාරනායක ප්‍රතිමාවට ප්‍රහාරයක් එල්ල කරන්න එනවාය කියලා කණ්ඩායම් යොමු කරන්නට කටයුතු කරන එක. මොකද මුලින් මේ දේ කරන්නේ වෙන දෙයකට නෙවෙයි ඡන්ද දවසේ උදේ. දැන් ඔය පොහොට්ටු ඉන්න മന്ത്രിවරු සාදිශේ බහුතරයක් අතීතයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නියෝජනය කරපු අය. එහෙම නැත්නම් බණ්ඩාරනායකවරුන් සමග සභාගති කරගත්ත අය. එතකොට ඒ අය අද පොහොට්ටුව නියෝජනය කරත් ඔය කුරහන් පාටෙන් ආවත් ඔවුන්ගේ මුල තියෙන නිල් පාටයි අත ලකුණයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයයි. එතකොට ඒ අයට පොඩි බීතිකාවක් ඇති කරනවා. මනෝ මෙහෙයුමක් දියත් කරන්නේ. මනෝ විද්‍යාත්මක මෙහෙයුමක් දියත් කරන්නේ. ඒ තමයි බණ්ඩාරනායක ප්‍රතිමාවට ගහන්න එනවායි කියලා. හැබැයි එදා රාත්‍රියේ ඒක කරගන්න බෑ. අරගල භූමියේ ඉන්න සබුද්ධික තාරුණ්‍ය සියලු දෙනා එකතු වෙලා එහෙම අබමල් රේණුවකවත් හානිය ප්‍රතිමාවට වෙන්නේ නැහැ. ඡන්ද දවසේ උදෙත් ඒ වැඩේ ඒ ආකාරයෙන්ම කරන්න හදනවා පොලිසිය එවලා මෙතන ප්‍රශ්නයක් ඇති වෙනවා. ඉන්පස්සේ තමයි ගිහිල්ලා එතනින් මීටර් 50ක අරයක සීමාවේ සියල්ල ඉවත් කරන්න තීරණය කරනවා. එතකොට ඒ පැත්තේ ගෝල්ෆේස් අරගල භූමියේ ඒ පැත්තේ මීටර් 50ක අරයක් සහිත ප්‍රදේශයක එහෙම ගත්තම විශ්කම්භය මීටර් 100ක් බවට වෙනවා. මීටර් 100ක් කියන්නේ ටිකක් දිග ප්‍රමාණයක් සියල්ල ඉවත් කරන්න නියෝගය ගන්නවා. එතකොට ඒ පැත්ත පටු කරනවා අරගල භූමියට ගැවසෙන්න පුළුවන් ප්‍රමාණය අධිකරණ නියෝගයක් කරා පටු බිම් කඩකට හේතු කරනවා. ඉන්පස්සේ 21 වෙනිදා රාත්‍රියේ මේ ප්‍රහාරය එල්ල කරනවා. ඉතින් රනිල් වික්‍රමසිංහ මහත්තයා ගැන දන්න අපි දන්නවා
ඔය මතක තියාගන්න රනිල් වික්‍රමසිංහ මහත්තයා තාම නැට්ට හෙල්ලුවා විතරයි අලියගේ. නැත්තම් තාම මේ රටේ මේ මොහොතෙත් එදා 22 වෙනිදාට එළිවෙන්නත් අනාගතෙත් ප්‍රජාතන්ත්‍රවාදීව නැගිටින සෑම බලවේගයකටම දුන්නේ පණිවිඩේ මම තාම උඹලට දුන්නේ වෙල්කම් ඩ්‍රින්ක් එක විතරයි. බුෆේ එක ළඟ එනවා. එතුමට 87 89 බාබකියු දාලා පුරුද්ද හින්දා බාබකියු එනවා. ඩෙසර්ට් එනවා. මේ වෙල්කම් ඩ්‍රින්ක් එක විතරයි දුන්නේ වැනි පණිවිඩයකුයි මේ දුන්නේ. ඒක මතක තියාගන්න. නිසා දැන් ඔය ප්‍රහාරය හරහා පෙන්වන්නේ ඒ වෙල්කම් ඩ්‍රින්ක් එක විතරක් දුන්නාය කියන පණිවිඩය ළඟ ළඟ බුෆේ එක ළඟ ළඟ පරණ පුරුදු විදියට බාබකියු එක ළඟ ළඟ පුරුදු විදියට ඩෙසර්ට් එනවා කියන එක තමයි ඔය දුන්නු පණිවිඩය. ඉතින් ඒ නිසා මෙතෙන්දී අරගල භූමියේ තිබුණු මීඩියා සෙන්ටර් එකට නැත්නම් මාධ්‍ය මධ්‍යස්ථානයට ගහනවා. ඒකේ තිබුණු බඩු භාණ්ඩ විනාශ කරනවා. BBC මාධ්‍ය නියෝජිතයන්ට ගහනවා. ඒ වගේම දරුවන්ගේ පෞද්ගලික සපත්තුද බෑග්ද පොත්පත්ද ලැප්ටොප් පරිගණකද ඒ වගේම ජංගම දුරකථනද මේ සියල්ල විනාශ කරනවා. විශ්වවිද්‍යාල දරුවන්ගේ හැඳුනුම්පත් පවා සහිත බෑග් රිදි දාගෙන හිටපු බෑග් ඒ සියල්ල විනාශ කරනවා. වගේම ඒ අයගේ කෑම තිබුණු තන ඒ නූඩල්ස් බිස්කට් මේ සියල්ල එතන විනාශ කරනවා. ඒ විනාශ කළා මුළු ලෝකෙම සුබ පැතුම් වෙනුවට එන්නේ දිගින් දිගටම ගලාගෙන චෝදනා. මේ වෙද්දී ඇමරිකානු තානාපතිවරියට ඇමරිකාවට ප්‍රජාතන්ත්‍රවාදය උගන්වන්න යනවා. ලෝකෙට ලොක්කා. ඇමරිකාවට ප්‍රජාතන්ත්‍රවාදය උගන්වන්න. යුරෝපෙට ප්‍රජාතන්ත්‍රවාදය උගන්වන්න. මේ අපේ රට දැන් නට්ටම් වෙලා තියෙන්නේ. GSP සහනය නැවතුනොත් අපි තවත් කබලෙ ලිපට වැටෙනවා. දැන් ඒ රටවල් වල ක්‍රමවේද අනුව ප්‍රහාර එල්ල කරායි කියලා ඒ රටවල් වලට තියෙන ආර්ථික ශක්තිය අපිට නැහැ. මේ වෙනකොට නන්නත්තර වෙලා තියෙන්නේ. ඒ නිසා ඒ රටවල් වලට බොහොම උජාරුවෙන් දුන්න දිවිල්ලක් ප්‍රජාතන්ත්‍රවාදී කියලා දුන්න ඒ රටවල් වල පොලිසිය වැඩ කරන විදිය කියලා දුන්නා කියලා සමහර ඔහුට හිතවාදී මාධ්‍ය ඇමරිකාවේ ගහන්නේ මෙහෙමයි, ඕස්ට්‍රේලියාවේ ගහන්නේ මෙහෙමයි, ඉන්දියාවේ ගහන්නේ මෙහෙමයි, මහ බ්‍රිතාන්‍යයේ ගහන්නේ මෙහෙමයි කියලා මේ වීඩියෝ දාලා ලංකාවේ වුණාට මෙහෙමයි කියලා හදන ඒවා තුලින් වෙන්නේ රටට පැහැදිලි පණිවිඩයක් දෙනවා. රාජපක්ෂවරුන්ගේ මොඩලයමයි මේ පවත්වාගෙන යන්නේ කියලා. ඔහු මේ අගමැති ධූරය ජනාධිපති ධූරය බාර ගැනීම තුල ඔහුව යෝජනා කරන්නේ පොදු ජන පෙරමුණේ කෙනෙක් නෙමෙයි. ඒක දෙන්නේ සහයෝගී පක්ෂයක් වෙච්ච මහජන එක්සත් පෙරමුණේ දිනේෂ් ගුණවර්ධන මහත්තයාට. ස්ථිර කරන්නේ සමගි ජන බලවේගයෙන් ගියපු මනුෂ්‍ය නානක්කාර മന്ത്രിවරයා. අගමැති විදියට පත් කරගන්නේ පාසල් මිත්‍රයාට අමතරව මහජන පක්ෂයෙන්. එතකොට මහජන පක්ෂය අපි දන්න තරමට മന്ത്രിවරු පාර්ලිමේන්තුවේ ඉන්නේ දෙන්නෙක් හෝ තුන් දෙනෙක්. එතකොට මේ රාජපක්ෂවරුන්ගේ ඊළඟ પરම්පරාව කූට ප්‍රාප්ත කරන්න ඔවුන්ගේ මෞලි මංගල්‍ය නැත්තම් ඔවුන්ව කුලවත් දන්න අවශ්‍ය පසුබිම හදන්න ඊළඟ මැතිවරණයේදී රාජපක්ෂවරු හැඳිගෑවී යන එක නවත්තලා රාජපක්ෂවරු බැටළුහමකින් පොරවල අස්සේ තියලා ඊළඟ ඡන්දෙට බැරි නම් ඊට පස්සේ මැතිවරණයට එන්න අවශ්‍ය සංක්‍රාන්තික කාලයක් තමයි මේ ගන්න. ඒ කාලය තුල තමයි මේ සියලු මර්ධනයන් දියත් කරන්නේ. විශ්වවිද්‍යාල ප්‍රජාවට එතන හිටපු තරුණයන්ට කලාකරුවන්ට නීතිවේදීන්ට මේ සියලු දෙනාට සංක්‍රාන්තික ලිංගිකයන් ඇතුළු LGBTQ ප්‍රජාව නියෝජනය කරන අයට මේ සියලු දෙනාට තිරස්චිනව ගහන්නේ. ඒ නිසා අපි කියනවා දැන් අද ඉරිදා නිමල් සිරිපාල මහත්තයා මං එයා වෙනුවෙන් පත් කරන්න කිව්වම කොමිසමක් එයා වෙනුවෙන් කොමිසම් පත් කරන්න පුළුවන්. හැබැයි මේ ප්‍රහාරය එල්ල වෙලා දැන් පැය 48කට වැඩි තාම රජය කියන්නේ රජය අපක්ෂපාතී කොමිෂන් සභාවක් පත් කරනවායි කියලා. මේ ගැන හොයන්න. ඒ අතරේ පොහොට්ටුවට සම්බන්ධය වෙනම මෙහෙයුමක් පටන් අරන් තියෙනවා. කොහොමද රනිල් වික්‍රමසිංහ මහත්තයා දුන්නු කෑම? හැබැයි ගෝඨාභය මහත්තයා සහ රාජපක්ෂවරු එහෙම ගැහුවේ නැහැ. ඒ නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයාට වඩා රාජපක්ෂවරු හොඳයි කියලා රාජපක්ෂවරුන්ගේ නැති වුණු ප්‍රතිරූපය ගොඩනැගීමේ වැඩ පිළිවෙල ආරම්භ කළා තියෙනවා. ඒ නිසා අපි කියනවා ඉතා පැහැදිලිව මේ ඔක්කොම කපටි සූත්‍ර වැඩ පිළිවෙලක් මේ ක්‍රියාත්මක වෙන්නේ. මේ වැඩ පිළිවෙල තුල ඉතා පැහැදිලිව අද වෙනකොට එක්සත් ජාතික පක්ෂය තුල තිබුණා නම්
එක්සත් ජාතික පක්ෂයේ ජීවගුණය තිබුණේ යහපාලනය, නීතිය ආධිපත්‍ය, ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ විශ්වාස කරන ලිබරල් වාදී සහ කොන්සර්වේටිව් මූලධර්ම වල සම්මිශ්‍රණයක්. ඒතර රනිල් වික්‍රමසිංහ මහත්තයා ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමේ උපසභාපතිවරයා. ඒ වගේම ඔහු ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමේ ආසියානු ශාන්තිකර කලාපේ ඒසියා පැසිෆික් රීජන් සභාපතිවරයා. එතකොට එහෙම පුජ්‍යලයා ජනාධිපතිවරුන්ගේ වාඩි වෙලා මේ ප්‍රහාරෙල්ල වුණු දවසට පහුවෙන්දා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්තයාට කතා කරලා කියනවා මේක ගැන මම දන්නේ ශවේන්ද්‍රගෙන් අහන්න කියලා. දැන් මේ රටේ ඉන්නේ තොත්ත බබ්බුද? අපි තොත්ත බබ්බුද? අටවන ජනාධිපති සේනාධිනායකයා කියලා අපි දන්නේ නැද්ද? CDS නැත්තම් මාණ්ඩලික ප්‍රධානියට සහ ත්‍රිවිධ හමුදාපතිවරුන්ට පොලිස්පතිවරයාට නියෝග නිකුත් වෙන්නේ ජනාධිපතිවරයා සහ පොලිසිය භාර අමාත්‍යාංශයෙන් කියන එක අපි දන්නේ නැද්ද? ආරක්ෂක අමාත්‍යාංශය සහ පොලිසිය භාර අමාත්‍යාංශ දෙකෙන් කියන එක අපි දන්නේ නැද්ද? එතකොට මේ හදන්නේ ඔහු යුද්ධ කාලෙත් හමුදාව දිහා පොලිසිය දිහා බලපු ක්‍රෝධ ස්වරූපය යලිත් පණි ගන්නන්න මේ රටේ හමුදාව පොලිසිය සහ ජනතාව අතර ගැටුමක් ඇති කරන්න. අනේ මේකෙදි මගේ දෑත් පාරිශුද්ධයි, මම පිරිසුදුයි, මම මේ සම්බන්ධයෙන් සුපිරිසුදුයි, මේක මම නොදැන ඊට පහලින් සිද්ධ වෙච්ච දෙයක්. ආරක්ෂක ලේකම්වරයා පිට දාලා, ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානියා පිට දාලා, ත්‍රිවිධ හමුදාපතිවරයා පිට දාලා, පොලිස්පතිවරයා පිට දාලා, STF නැත්තම් විශේෂ කාර්ය බලකායේ අනදෙනනිලධාරියා පිට දාලා ලේසියෙන් මේකෙන් ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. දැන් ඕන කෙනෙකුට ගිහිල්ලා බලන්න පුළුවන් ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමේ මේ මම වෙබ් අඩවිය මුද්‍රණය කරලා ගත්තා. දැන් මේ ඒකේ වෙබ් අඩවියේ පළවෙනි පිටුව. ඒකේ ප්‍රවෘත්ති වල තියෙනවා 21 වෙනිදා ප්‍රවෘත්තියක්. මොකද්ද මේ ප්‍රවෘත්තිය තියෙන්නේ? රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ පත්වීමට සුබපතලා. එතකොට ඒ ලිපිය තුල කියනවා ඔහු ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමේ උපසභාපති, ආසියානු ශාන්තිකර කලාපේ නැත්නම් ඒසියා පැසිෆික් රීජන් එකේ සභාපතිවරයා කියලා. මේ ලිපිය තියෙනවා. ඒ වගේම ඔහුට යහපාලන ක්‍රමවේදයන් වෙනුවෙන් යහපාලන ගුණාංගයන් වෙනුවෙන් පෙනී සිටිය හැකි කියන එක මේ ලිපිය පුරා තියෙනවා. මේ ලිපිය ලියන්නේ කවදද? ඔහු දිවුරුම් දුන්නු 21 වෙනිදා. මේ ලිපිය. දැන් මේ ලිපිය ලියලා මේ ලිපිය එළියට දාලා පැය 20ක් යන කලින් තමයි මේ ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමයේ උපසභාපති, ආසියානු ශාන්තිකර කලාපේ සභාපති අර කපුවට දේවාලේ පැහැරුවට කමක් නැහැ කියනවා වගේ ඔහු මේ ප්‍රහාරය එල්ල කරන්නේ. දැන් මේ ඒකේ ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමයේ මේ සභාපතිවරයා. දැන් මේකේ මෙන්න මේක උපසභාපති ලෝක උපසභාපති සහ ආසියානු කලාපයේ මේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ඡායාරූපයත් එක්ක තියෙන රනිල් වික්‍රමසිංහ චෙයාර්මන් ඒසියා පැසිෆික් ඩෙමොක්‍රැටික් යූනියන්. එහෙනම් ආසියානු ශාන්තිකර කලාපේ ඌ සභාපතිවරයා කියලා මේ වෙබ් අඩවියේම තියෙනවා. එපමණක් නෙවෙයි. ආසියානු ශාන්තිකර කලාපයේ ඕන කෙනෙකුට ගිහිල්ලා මේක බලන්න පුළුවන් idu.org කියන වෙබ් අඩවියට ගියාම ඒකේ තියෙනවා ආසියානු ශාන්තිකර සභා කලාපයේ මූලස්ථානේ කොහෙද තියෙන්නේ කියලා. කොහෙද මූලස්ථානේ ලිපිනේ තියෙන්නේ? ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමේ ආසියානු ශාන්තිකර කලාපයේ මූලස්ථානයේ ලිපිනේ තියෙනවා. මේ කොහෙද ඇඩ්‍රස් එක තියෙන්නේ? සිරිකොත 400 කෝට්ටේපාර පිටකෝට්ටේ ශ්‍රී ජයවර්ධනපුර ශ්‍රී ලංකා. එතකොට ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමයේ ආසියානු ශාන්තිකර කලාපයේ සභාපති රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඒකේ මූලස්ථානේ සිරිකොත. සිරිකොතයි tie එක්සත් ජාතිපක්ෂයට. එක්සත් ජාතිපක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඔහු අටවන ජනාධිපති. ඔහු ත්‍රිවිධ හමුදාවේ විධාන දෙන සේනාධිනායකයා. ඔහු යටතේ ප්‍රහාර දියත් වෙනවා. මේකට තමයි කියන්නේ කටේ නරිවාදන් රෙද්ද පල්ලෙන් බේරනවායි කියලා. ඒ නිසා මෙන්න අද වෙනකොට ප්‍රජාතන්ත්‍රවාදයේ අන්තිම සලුපිලිත් හෙළුවෙල්ලත් ගැලවිලා තියෙනවා. ඒ නිසා තමයි මම කිව්වේ මේ තාම වෙල්කම් ඩ්‍රින්ක් එක විතරයි දුන්නේ, ඉතුරු ටික දිගට හරක් දෙනවා කියලා. එපමණක් නෙවෙයි. මේකේ තියෙනවා ලෝකේ මේ ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමය කියන්නේ කොන්සර්වේටිව් මතවාදය දරන දේශපාලන පක්ෂ එකතු වෙලා ලෝකෙම කොන්සර්වේටිව් මතවාදය දරන දේශපාලන පක්ෂ එකතු වෙලා හදාගත්ත ජාත්‍යන්තර සංවිධානය. දැන් ඒකේ ලංකාව නියෝජනය කරන එක්සත් ජාතික පක්ෂය. ඉන්දියාව නියෝජනය කරන ඉන්දියා කොංග්‍රසය. මහා බ්‍රිතාන්‍ය නියෝජනය කරමින් තියෙන්නේ මහා බ්‍රිතාන්‍ය කොන්සර්වේටිව් පක්ෂය.
ඇමරිකාව නියෝජනය කරමින් තියෙන රිපබ්ලිකන් පක්ෂය වගේ ලෝකේ සෑම රටකම කොන්සර්වේටිව් මතවාදය එක්ක ඉන්න දේශපාලන පක්ෂ එකතු වෙලා හදාගත්ත දේ. දැන් මේ කොන්සර්වේටිව් යූනියන් එක. මේ වගේම තියෙනවා සමාජ ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ ලෝක සමාජ ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ ජාත්‍යන්තරය. මාක්ස්වාදීන්ගේ තියෙනවා ඒගොල්ලන්ගේ ජාත්‍යන්තරය. ඒ වගේම තමයි ග්‍රීන් පාටි හරිත පක්ෂවල තියෙනවා හරිත පක්ෂ ජාත්‍යන්තරය. ඉතින් ඒ වගේ මෙන්න මේකේ සමාජික පක්ෂ විදියට ලංකාවේ පක්ෂය විදියට මේ එක්සත් ජාති පක්ෂ තියෙනවා. මේක ඕන කෙනෙකුට මේ වෙබ් අඩුවේ කියලා බලන්න. එක්සත් ජාති පක්ෂයේ අලිය ලකුණත් එක්ක මේ ටික තියෙනවා. ඒ නිසා දැන් මේ වෙනකොට සංවිධාන දෙකක් ලිපි යවලා තියෙනවා. මේ ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමයට එකක් ජනතාවාදී බුද්ධි මණ්ඩපය අනිත් එක ජාතික විද්වත් සභාව. මේ දෙකොල්ලම ලිපි යවමි කියලා තියෙනවා. මේ සංගමේ උපසභාපතිකමෙත් ඒ වගේම ආසියානු ශාන්තිකර කලාපයේ සභාපතිකමෙත් සභා විදියට කටයුතු කරන 8 වන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්තයාට මේ ප්‍රජාතන්ත්‍රවාදයට මේ වගේ ප්‍රහාර එල්ල කරන ගමන් මේකේ තියාගන්න ඕගොල්ලන්ට පුළුවන් කමක් තියනවද? එයාගේ අතීත ප්‍රජාතන්ත්‍රවාදී හැසිරීම මෙහෙමයි. එයා ජේ.ආර්. ජයවර්ධන ආණ්ඩුව කාලේ හැසිරීම මෙහෙමයි. ප්‍රේමදාස මහත්තයා මැරෙනකන් හැසිරීම මෙහෙමයි. ප්‍රේමදාස මහත්තයා මැරුණට පස්සේ අගමැතිකම හම්බ වෙලා ගාමිසානායක මහත්තයා මැරුණට පස්සේ එක්සත් ජාතික පක්ෂේ නායකත්වය ලැබුණාට පසුව ප්‍රජාතන්ත්‍රවාදයේ සලුපිලිත් ත්‍රාඩවාදයේ යටපත් කළා මිනිමරු අතීතයේ යටපත් කළා සුදු සලුපිලිත් පැලඳගත්තට ඔහුගේ ආවේනික සිංහල බෞද්ධ මතය යටපත් කරගෙන ඔහු නිකන් සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් බෞද්ධ හින්දු ක්‍රිස්තියානි කතෝලික මේ සියලු දෙනා වෙනුවෙන් පෙනී ඉන්නවායි කියන සලුපිලි පළඳගත්තට ඔහුගේ සැබෑ ස්වරූපය මෙන්න මේකයි කියලා. ඒ නිසා එක්සත් ජාතික පක්ෂය මේ ලෝක ප්‍රජාතන්ත්‍රවාදී සංගමේ තියාගත යුතුද නැද්ද කියන එක ඕගොල්ලෝ තීරණය කරන්න. ඕගොල්ලන්ගේ විනය ක්‍රමවේදය අනුව එක්සත් ජාතික පක්ෂයට ඒ සමාජිකත්වයේ තවදුරටත් තබාගත යුතුද නැද්ද කියලා තීරණය කරන්න. මේකේ සභාපතිකමේ ආසියානු ශාන්තිකර කලාපයේ සභාපතිකමේ මෙයා සිටිය යුතුද නැද්ද කියලා තීරණය කරන්න. ලෝක සංගමේ උපසභාපති පුටුවේ මෙයා සිටිය යුතුද නැද්ද කියලා තීරණය කරන්න. මේ සම්බන්ධයෙන් ඕගොල්ලන්ගේ ව්‍යවස්ථාව අනුව ගත හැකි ක්‍රියාමාර්ග සියල්ල ගන්න කියන ලිපි දෙකක් යවලා තියෙනවා. අන්න ඒ ලිපි දෙක මේ වෙනකොට ඔබට ජනගත කරන්නත් ඒ වගේම මෙන්න මේ ප්‍රාද පාලන ක්‍රමවේදය අයින් කරන්නටත් එමෙන්ම මේ කටින් ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරලා වැඩ කරනකොට රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ රටේ 2,40,000කට වැඩි ඡන්ද ප්‍රමාණයක් අරගෙන 100%කට වැඩිය ගත්ත පක්ෂක නායකයා විදියට මේ ආපු ගමනම රාජපක්ෂවරු රකින්නත් හොරතක්කඩි රකින්නත් ගත ක්‍රියාමාර්ගයක් කියන එක පැහැදිලි. දැන් මහ බැංකු වංචාව පිළිබඳව කිසිවක් වෙන්නේ නැහැ කියලා අපි දන්නවා. මැයි 9 ප්‍රහාරයට කිසිවක් වෙන්නේ නැහැ කියලා දන්නවා. අරගල භූමියට විතරයි දිගින් දිගටම ප්‍රහාර එල්ල කරන්න කියලා අපි දන්නවා. ඒ අතරේ සමහර ඔහුට හිතවාදී කණ්ඩායම් පෙන්නනවා මේ ප්‍රහාරය හරහා පෙන්නුවේ ජාත්‍යන්තරයට වෙන පණිවිඩයක්. මොකක්ද ඒගොල්ලෝ කියන්නේ? දැන් මීට කලින් ජනාධිපති මන්දිරය අල්ලගත්තා. ජනාධිපති ලේකම් කාර්යාලය අල්ලගත්තා. අරගල කරුවන් මතක තියාගන්න මේ සටන් කරුවන් නෙවෙයි. මේ ත්‍රස්තවාදීන් නෙවෙයි. මේ අරගල කරුවන්. දැන් ඇමරිකාව ඇතුළු ඔය ගොඩක් තැන්වල සටන් කරුවන් තමයි ඔය සමහර තැන් අල්ලගත්තේ. මේ අරගල කරුවෝ සටන් කරුවෝ අරගල කරුවෝ දෙකොල්ලක්. දේශපාලන කියවීම අනුව. එතකොට දැන් අරලියගහ මන්දිරය අල්ලගත්තා. ජනාධිපති ලේකම් කාර්යාලය අල්ලගත්තා. ජනාධිපති මන්දිරය අල්ලගත්තා. අගමැති ලේකම් කාර්යාලය අල්ලගත්තා. මේ ටික මේවා අල්ලගන්නත් එක්කම ජාත්‍යන්තර උදව් කරන අය අපේ ආණ්ඩුව දුර්වලයි. අපේ ආණ්ඩුව දුර්වලයි. ඒ නිසා අපිට උදව් කරන්නේ නැති වෙනවා. හැබැයි දැන් මේ ගහලා පන්නපුවාම ආණ්ඩුව ශක්තිමත් කියලා පෙන්වන්න ගැහුවේ කියලාත් සමාජ මතයක් ඇති කරන්න උත්සාහ කරනවා. අපි කියනවා සාමකාමී අවිහිංසක අරගලයකට සාමකාමී සුන්දර ආදරේ අරගලයකට ගහන එක තුලින් පෙන්වන්න හදනවා නම් ජාත්‍යන්තරයට ආණ්ඩුව ශක්තිමත් කියලා. ඒක හරියට මහත්තයෝ මුඛයේ තුවාලයට අදෝ මුඛයේ බෙහෙත් තැබීම හා සමානයි. ඒක හරියට කියනවා නම් මුඛයේ තුවාලයට අදෝ මුඛයේ බෙහෙත් තැබීම හා සමානයි. ඒ නිසා ශක්තිමත් ආණ්ඩුවක් තියනවා කියන එක ස්ථාවර ආණ්ඩුවක් තියනවා කියන එක පෙන්වන්න ඕන. අහිංසක නිරායුධ අරගල කරුවන්ට ගහලා නෙමෙයි. මොකද
ලංකා ඉතිහාසයේ අපි දන්නවා 1815 මාර්තු 2 වෙනිදා මේ රට බ්‍රිතාන්‍යයන් අතට පත් වුණාට පසුව 1818 කැරල්ල ගැහුවා මොනරවිල කැප්පිටිපොළ. ඔහු පාලකයන් අතින් මැරුම් කෑවා. කැරල්ල සමූල ඝාතනය වුණා. 1848 කැරල්ල ගැහුවේ වීර පුරංගප්පු සහ ගොංගාලේගොඩ බන්දා. හැබැයි ඒ අය මැරුම් කෑවා. කැරල්ල පරාජයටපත් වුණා. පාලකයෝ ශක්තිමත් වුණා. ඉන්පසුව 1915 අමද්දප ව්‍යාපාරයත් එක්ක 1912 සිට 15 දක්වා වකවානුව තුල ඇති වුණු අමද්දප ව්‍යාපාරයත් එක්ක ඇති වුණු තත්ත්වයේ සියල්ල මර්ධනය වුණා. හෙන්රි ප්‍රේදිස්ලා වගේ අය වෙඩි කාලා මැරුණා. 1962 හමුදා කුමන්ත්‍රණයේ බණ්ඩාරනායක මැතිණියේ කාලේ ආණ්ඩුව ශක්තිමත් වුණා. කුමන්ත්‍රණකරුවෝ අත්අඩංගුවට ගත්තා. 71 කැරල්ලට සම්බන්ධ වුණු කැරලිකරුවෝ යටපත් කරා. ආණ්ඩුව ශක්තිමත් වුණා. 87 90 වකවානුව කැරලිකරුවන් යටපත් වුණ ආණ්ඩුව ශක්තිමත් වුණා. 1975 ජූනි මාසේ 27 වෙනිදා ඇල්ෆ්‍රඩ් දොරේ අපට යාපනයේ පොන්නාලේ ප්‍රදේශයේදී පළවෙනි වෙඩිල්ල තියලා පටන් ගත්ත උතුරේ සන්නද්ධ අරගලය 2009 මැයි 18 වෙනිදා ත්‍රස්තවාදය විනාශ වෙමින් ආණ්ඩුව ශක්තිමත් වුණා. හැබැයි ගල් කැටයක් වැලි කැටයක් පොළු මුගුරු නැතුව ගුටි කකා මහා ජනගංගාවක් ඇවිදගෙන ඇවිල්ලා අනිත් පැත්තෙන් ජනාධිපතිවරයාට නැවුනගල යන්න උනේ ලංකාවේ ඉන්න තැනක් නැතුව අහිගුන්ට එකෙක් වගේ එහෙම ඇවිදිමින් ඉන්න උනේ. ඒ වගේම ලෝකේ යන රටින් ප්‍රතික්ෂේප කරේ. 1848 ගොංගාලේගොඩ බණ්ඩලා මැරුම් කද්දී 2019 ගොංගාලෙන්ගොඩ ගිය බණ්ඩා ජනාධිපතිකම දාලා යන්න උනේ අන්නේ අරගලකරුවන්ගේ සාමකාමී ජූලි 9 වෙනිදා ඇවිදගෙන ගියපු ගමනේ ප්‍රතිඵලයක් විදියට. ඉතින් ඒ නිසා අපි ඉතා පැහැදිලිව කියනවා මේ අරගලයේ සුවිශේෂී අරගලයක්. මේ අරගලයේ සාමකාමී අරගලයක්. ලංකා ඉතිහාසයේ පළවෙනි වරට රාජ්‍ය නායකයා අගමැති දෙසරයක් ඇමති මණ්ඩල ඊට පස්සේ ඇමතිවරු බුරුතු ගණන් මහ බැංකු අධිපතිවරයා මොළ හතානෝ කියලා කියපු මොළ හතේ මුදල් ඇමති මේ සියලු දෙනා එළෙව්වේ අරගලය තුල. ඒ අරගලයේ හදවත සහ අරගලයේ පිටකොන්ද සහ අරගලයේ ජීවගුණය ගෝල් ෆේස් එකේ තිබුණට මේ අරගලයේ තියෙන ජනතා හදවත්වල එයා මුලින්ම මේ ගෑස් නැතුව ඖෂධ නැතුව ඉන්ධන නැතුව අනිකුත් අත්‍යවශ්‍ය දේවල් නැතුව මේ මහාචාර්ය මහිම් මෙන්ඩිස් තමයි ගිහිල්ලා ජුබිලි කණුව ගාව පළවෙනි වෙඩිල්ල තිව්වේ. එතකොට කවුරුත් එළියට බහින්න බය වුණා. අර ගොංගාලෙන් ගොඩ ගිය බණ්ඩට බයි. එහෙම වෙලාවක ඉන්පස්සේ හිරුනිකා ප්‍රේමචන්ද්‍ර මන්ත්‍රීතුමිය බොහෝ දෙනා මේ ගියේ. ඉතින් එහෙම ජනතාවගේ හිතවල අරගලේ තියෙන්නේ. ඒ නිසා තමයි මේ අරගලයට නිශ්චිත නායකයෙක් නැතුව ආණ්ඩුවේ බුද්ධ්‍යංශ සහ සියලු දෙනා තක්කුමුක් වෙලා ඉන්නේ. දැන් 71 අරගලේ ගත්තත් 88 අරගලේ ගත්තත් මේ 30 අවුරුදු උතුරේ අරගල ගත්තත් මේ හැම එකකම නායකයෝ ටික අතට ගත්තම වැඩේ නවත්තන්න පුළුවන්. එතකොට මොකද නායකයෙක් හිටියා. ඒක තුල දේශපාලන කණ්ඩායමක් හිටියා. ඒ 10 15 මැරුවා, ඇල්ලුවා, වැඩේ ඉවර කරන්න පුළුවන්. හැබැයි මේක එහෙම නැහැ. මේක බහු ජාතික, බහු ආගමික සෑම ජාතියක්ම ආගමක්ම කුලයක්ම වෘත්තියක්ම සෑම ජන කොටසක්ම ඒ වගේම ස්ත්‍රී පුරුෂ සංක්‍රාන්තික ලිංගිකයන් මේ සියලුම පාර්ශවයන් එහෙම ගත්තම සෑම ප්‍රදේශයකටම විසිරලා ගියපු අරගලයක්. ඒ නිසා තමයි මේ අරගලේ මර්ධනය කරන්න බැරි. කවුරු කියලා අල්ලන්නද? කොහෙන් කියලා නවත්තන්නද? ඒ නිසා මේක ලංකා ඉතිහාසයේ සුවිශේෂී අරගලයක්. මේක ලෝක ඉතිහාසයේ සුවිශේෂී අරගලයක්. ලෝක ඉතිහාසයේ අවම ජීවිත දේපල හානි අවම පුජ්‍යලයන්ට සිදුවන තුවාල එක්ක රටේ එලවන්න බෑ කියපු විධායක ජනාධිපතිවරයෙක්. ඔබ දන්නවා ප්‍රේමදාස ජනාධිපතිවරයාව අයින් කරන්න 38 දෙක අතර ගෙනාවු දෝෂාභියෝගයෙන් කොච්චර අමාරු වුණාද. හැබැයි මේක මේ එක දවසක් උදේ පටන් අරගෙන ඇවිදගෙන ගියා ලක්ෂ ගාණක්. ඒකෙන් වැඩේ කෙලවර වුණා. ඒ 69 ලක්ෂයකට
අදාළ වරමත් තිබිච්ච කෙනා. මෙයා ගැන කතා කරන්න දෙයක් නැහැ. ඒ නිසා අපි අවසාන වශයෙන් කියනවා. ඉතින් පැහැදිලිව කියන්න තියෙන සියලු තැන් වලට කියනවා මේ ප්‍රජාතන්ත්‍රවාදයේ සලුපිලි සියල්ල ගලවගෙන මේ නටන නැටිල්ලට විරුද්ධව ගත යුතු දේශීය ක්‍රියාමාර්ග, පාර්ලිමේන්තුව තුල ක්‍රියාමාර්ග, ජාත්‍යන්තර ක්‍රියාමාර්ග ඒ සියල්ල ගන්නවා. ඒ වගේම අරගල භූමිය අපි දිවි හිමියෙන් තනි කරන්නේ නැහැ. අරගල භූමිය කියන්නේ ගෝල්ෆේස් අරගල භූමිය පමණක් නෙමෙයි. මුළු රටේම තියෙන සියලු අරගල භූමි, රටේ තියෙන බොහෝ අනිකුත් අරගල භූමි තියෙන තැන් වලටත් පහර දෙනවා. හැබැයි මේගොල්ලෝ දන්නේ නැහැ මේ රටේ කෝටි 2කට ආසන්න ප්‍රමාණයෙන් ගව ගාල තුල තාම ඉතුරුලා ඉන්න ගව මහීෂාදීන් ටික හැරුණකොට ඒකට අලුතෙන් එකතු වුණු මේ රනිල් වික්‍රමසිංහ මහතාගේ කණ්ඩායම හැරුණකොට අනිත් සාතිශය සියලු දෙනාගේම හදවත් ඇටමිදුළු නහර මේ සියල්ල තුලට අරගලයේ බද්ධ වෙලා තියෙනවා. ඒ නිසා අරගලය ගෝල්ෆේස් එකේට ලඝු කරන්න බෑ. අරගලයේ රටේ තියෙන ওই අරගල භූමි වලට ලඝු කරන්න බෑ. ඒ සියල්ල ශරීරයත් එක්ක මිනිස්යන්ගේ හැඟීම් එක්ක සාතිශය බහුතරයක් කෝටි 2කට ආසන්න ජනතාවට බද්ධ වෙලා තියෙන අරගලයක්. ඒ අරගලයට සමගි ජන බලවේගය ඊයේ අද වගේම හෙටත් සහයෝගය දෙනවා. අරගලේ පටන් ගත්ත මොහොතේ ඉඳලා සමගි ජන බලවේගයකට ශක්තිය දුන්නා. හෙටත් දෙනවා, අනාගතෙත් දෙනවා. ඒ වෙනුවෙන් පුළුල් ජාතික සංවිධානය අපි හදමින් ඉන්නවා. සියලුම විපක්ෂ දේශපාලන පක්ෂ අපි එක මිටකට එකතු කරමින් ඉන්නවා. සිවිල් සංවිධාන, බහුජන සංවිධාන, වෘත්තීය වේදීන්, වෘත්තීය සමිති ඇතුළු සියල්ල එකතු කරමින් ඉන්නවා. ඒ සියල්ල එකතු කළා මේ පත්තුණු දුර්දාන්ත ආණ්ඩුවට මට මතකයි මෙතෙන්දීම රනිල් වික්‍රමසිංහ මහත්තයා මුලින්ම අගමැති වෙන අතරේ රනිල් වික්‍රමසිංහ මහත්තයා සහ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ එකතුව කොයි වගේ වෙයිද කියලා ඇහුවා. ඒ වෙලාවේ මම එකයි කිව්වේ. කවදාවත් ඒ දෙක රන් රස එකට එක්ුණා වගේ වෙන්නේ නැහැ. සාහිත්‍ය කියන විදිහට ගංගෝදකයත් යමුනෝදකයත් එකතුණා වගේ වෙන්නේ නැහැ. ඒ එකතු වීම හරියට කැසිකිලියයි වැසිකිලියයි එකතුණා වගේ කියලා මම එදා කිව්වා. ඒකම තමයි වෙලා තියෙන්නේ. ඒකම තමයි පැහැදිලිලා තියෙන්නේ. ඒ නිසා දැන් කැසිකිලියයි වැසිකිලියයි දෙක එකක් බවට පත් වෙලා තියෙනවා. මේ නරාවලෙන් රට කොට ගන්න සමගි ජන බලවේගයේ ඉතිහාසය හදන්න පුළුවන් තනි පුජ්‍යලයෝ දේශීය ජාත්‍යන්තර රට ආදරය කරන සියලු අපේ පීතෘභූමියට ආදරය කරන සියලු දෙනාත් එක්ක දැන් තම බලවේගය හදනවා. විශේෂයෙන් රනිල් වික්‍රමසිංහ මහත්තයා දරන ලෝක ප්‍රජාතන්ත්‍රවාදීන්ගේ සංගමේ උපසභාපති තනතුරත් ආසියානු ශාන්තිකර සංගමේ සභාපතිකමටත් අභියෝග කළා. අපි ලියනවා. දැනටමත් ලියලා යවලා තියෙනවා. ඒ වගේම සිරිකොත මූලස්ථානයේ ප්‍රජාතන්ත්‍රවාදයේ රන්දෙවල විදියට සලකන්න එපා. ඒක ප්‍රජාතන්ත්‍රවාදයට එරෙහි ඒකාධිපතිත්වයේ රාජ්‍යතස්වාදයේ පැසිස්ට්වාදයේ දඩබිම නැත්තම් ඒක මරු කපොල්ල විදියට සලකන්න කියලා කියනවා. ඒ වගේම අවසාන වශයෙන් අපි ඉතා පැහැදිලිව කියනවා දැන් මේ ප්‍රහාර දීමත් එක්ක තුවාල ලැබුව අය රෝහල්ගත වෙලා ඉන්නවා. අධිකරණ වෛද්‍යවරුන්ගෙන් නීතිය ක්‍රියාත්මක කරන සියලු දෙනාගෙන් අපි ඉල්ලනවා මේ තුවාල වල ස්වරූපය පිළිබඳ ගැඹුරු පරිශීලනයක් කරන්න. මොකද බැටලින් ප්‍රහාරය, රබර් රුණ්ඩ ප්‍රහාරය සහ මේ එල්ල කරපු ප්‍රහාරයේදී පාවිච්චි කරපු ප්‍රහාරක උපකරණ පිළිබඳව සැකයක් තියෙනවා. පොලිසියට හමුදාවට කේබල් වලින් ගහන්න බෑ. බැටන් ප්‍රහාරයකට වඩා වෙනස් ගියපු වෙන උපකරණ පාවිච්චි කරලා ගහන්න බෑ. එහෙනම් මේ අපිට බලා ගන්න පුළුවන් ප්‍රහාරයකින් පසුව තුවාලකරුවන්ගේ තුවාල වල ස්වරූපය අනුව ඒක බැටන් ප්‍රහාරයක්ද කේබල් වැනි වෙනත් දේවල් පාවිච්චි කරලා ගහපු එකක්ද කියලා. ඒ ගැන දැඩි අවධානයකින් ඉන්න කියලා අපි සියලු දෙනාගෙන් ඉල්ලනවා. ඒ වගේම මූණු වහන් ආපු අය කවුද කියන එක ගැන පූර්ණ පරීක්ෂණයක් පවත්වන්න. ඒ වගේම බීමත්ව හිටියන නිලධාරීන් එහෙම ඉන්නේ කොහොමද කියන එක ගැන පරීක්ෂණ පවත්වන්න. නිලඳුන් ඇතුළේ කාටවත් එහෙම බීමත්ව ඉන්න බෑ. මේ ගැන ගැඹුරු පරීක්ෂණ පවත්වන්න පුළුවන් නම් කයිවාරු නොගහ පූර්ණ බලයේ තියෙන විශ්වාසවන්ත එහෙයි එක් ඔඩොක්කු කුක්කෙක් නොවන ස්වාධීන පුජ්‍යලයක් ඇත්තේ පූර්ණ පරීක්ෂණයක් පවත්වන්න කියලා අපි ඉල්ලනවා. බොහොම ස්තුතියි. නමුත් ඒක ක්‍රියාමාර්ග ගන්නවාක දෙයට විතරක් ඕක නිරත වෙද මොකද කිසි දෙයක් අපි දන්නවා පහුගිය දිනක එක්සත් ජාතික මානව කමිෂන් සභාවට එතන කියලා වාර්තාවක් බාර දුන්නා මේ සම්බන්ධ ක්‍රියාත්මක වෙන්න කියලා. නමුත් එතනින් එහාට දෙයක් වෙන්නේ නැහැ. මේක දිහා බලා හිටියට මේක ක්‍රියාමාර්ගයක් වෙන්නේ නැහැ නේද? එහෙම නෑ. දැන් ඔබතුමාට මේ මෙහෙම පේනවද මන් දන්නේ මේ දැනටමත් අපි ලිඛිතව ඉදිරිපත් කිරීම කරනවා. ඒ වගේම ඔබතුමා දන්නවා දැනටමත් අපි මේ පිළිබඳව පූර්ණ දිනයක හෝ දින දෙකක විවාදයක් ඉල්ලලා තියෙනවා. ඒ වගේම අරගල භූමියත් එක්ක අපි අඛණ්ඩ සම්බන්ධතාව පවත්වන අරගල භූමිය කියන්නේ ගෝල්ෆේස් විතරක් නෙවෙයි රටේම තියෙන කණ්ඩායමක්. ඒ නිසා ඒ ක්‍රියාමාර්ගය අඛණ්ඩව ගෙනියනවා. ඒ වගේම දේශපාලන පක්ෂ වලින් තොරව යන නිර්පාක්ෂික අරගලේ නිර්පාක්ෂික සුජාතභාවයේ රකින්න ගමම්ම ඒකට අබමල් රේණුකවත් නිර්පාක්ෂිකත් හානියක් නොවන ආකාරයට
අපේ සීමාව තුල ඔබ දන්නවා අපි අරගලයේදී කවදාවත් අපි දේශපාලනය කෙනෙක් නැහැ. සජිත් ප්‍රේමදාස මහත්මයාට අරගල භූමියේ ප්‍රහාරෙල්ල වුණා කියලා අපි අරගල භූමියට දෙන සහායන් සහ අරගල භූමිය වෙනුවෙන් පෙනී සිටීම නතර කරේ නැහැ. ඒ නිසා අපි ඉතා පැහැදිලිව අරගල භූමිය වෙනුවෙන් ගත යුතු සියලු ක්‍රියාමාර්ගවලට අපි එළවෙනවා. සහ ඔය ගොංගාලෙන් පත් වෙච්ච 134ක් හින්දා 134ක් හින්දා අටවන ජනාධිපතිපත් වුණාට අපි විශ්වාස කරනවා අපි යෝජනා කරපු ආකාරයේ සංයුතියක් එක පාර්ලිමේන්තුවේ ඇති වුණා නම් ජනාධිපති අගමැති ඔය අරගල භූමිය සාමකාමී තත්යකටපත් වෙනවා. ඒක නැති කරේ මේ කණ්ඩායම. මේ කණ්ඩායමට ඕන තමුන්ගේ පෞද්ගලික වරප්‍රසාද, තමුන්ගේ උමනායපාකම්, ඒ වගේම තමුන්ගේ බලය ගරා වැටුණු අර පවුල යලි කොට ගන්නට යම්කිසි සංක්‍රාන්ත කාලයක් නිකන් හයිබනේට් වෙලා නැත්නම් හැංගිලා ඉන්න තමයි ඕන ගාතියි. ඉතින් ඒකට අවශ්‍ය පසුබිම හදාගන්න. ඒකට අපි දිගටම ක්‍රියාමාර්ග ගන්න. මේ වගේ තමයි සමහර අපි දන්නවා දැන් ඕක අපි අපේ රට තුල කොහොමද ප්‍රශ්න දැන් තියෙනවා නෝ निराකරණය කරගන්න බැහැනේ මේක අනිවාර්යයෙන් ජාත්‍යන්තරේ යන්නම වෙනවා. ඒක ඍජු සම්බන්ධතාවයක් තියාගෙන කටයුතු කරනවා මේ පක්ෂයක් වශයෙන්. පැහැදිලිවම අපි ඍජුවත් වක්‍රවත් දේශීයවත් ජාත්‍යන්තරවත් යන්න තියෙන සෑම තැනකටම ඒ ක්‍රියාමාර්ග වෙනුවෙන් යනවා. ඒක දැනටමත් මුල පුරලා තියෙනවා. ඒක අඛණ්ඩව ක්‍රියාත්මක. ඒ වගේම තමයි අපි දැක්කා දැන් ඔය අර බණ්ඩාරනායක පිළිවුර වටේ ඉවත් වන්න එක ගත්ත අධිකරණ නියෝගයට පොලිසිය සාවද්‍ය තොරතුරු තමයි ලබා දුන්නේ කියලා අරගල භූමිය නැහැ කියලා. ඇයි එහෙමනම් ඕනකට බැරි උසාවි නොමග යවුව අධිකරණ නොමග යවුවා කියලා ඒ වෙනින් පොලිසියට විරුද්ධ ක්‍රියාමාර්ගයක් ගන්න බැරි. ඊට පැහැදිලිව දැන් එදා කාගේ අවධානය යොමු වෙලා තිබුණේ පාර්ලිමේන්තුවට. අපේ නීතිඥ මහතුරුතුරු කවුරුත් අපි අවධානය යොමු කරලා තිබුණේ පාර්ලිමේන්තුවට. ඒ අතරේ තමයි ওই නියෝගය ගන්න ගියේ. දැන් අපි ඒ සම්බන්ධයෙන් ගැඹුරෙන් අපේ නීතිඥ තුමන්ලා කටයුතු කරමින් තියෙනවා. ඒක හෙට අනිද්දාට එළියට මේ මාධ්‍ය හමුවේදී සියල්ලම අපිට කියන්න බෑ. ඔබට තේරෙනවද? කල්ැතුව කරේ එතන භූමියෙන් කොටසක් අධිකරණ නියෝගයට ගත්තා. ඊට පස්සේ අර ටික ගැහුවා. ඒතකොට කොච්චර පොඩ්ඩද ඉතුරු වෙන්නේ? ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ මහත්තයලා යෝජනා කරනවා අරගල භූමිය ගෙනියන්නලු මේ විහාර මහදේවියකට. විහාර මහදේවියකට ගෙනියන්න. මොකද්ද මේ විහිළුව? මේ දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා අගමැති වෙලත් ඉස්සෙල්ලම කිව්වේ මේවනේ අරගල භූමිය දිගට කරගෙන යන්න මම ඒකට පහසුකම් සලසනවා. එතුම හිතුවත් දන්නේ මේක අර උදාගම් වගේ මේ ස්ථිරවම හදන්න ආපු ගමක් කියලා. මෙතන මේ මිනිස්සු ඇවිල්ලා ඉල්ලපු දෙයක් තියෙනවා. ඒ ඉල්ලපු දෙයින් ගෝට ගෝ හෝම් රාජපක්ෂ ගෝ හෝම් 225ම එපා කියන කාරණේ තුල 225 අපිත් හිටියා වුණත් ඒ තුල උඩ පෙළ අර්ථය වගේම යටි පෙළෙන් දුන්නු පණිවිඩයක් තියෙනවා. ඒ තමයි මේ හරහා පෙන්නවා ක්‍රමයේ වෙනසක් ඕනේ කියලා. අර රෝහණ විජේවීර වරක් කිව්වේ අපමරාදම් මොකද අපනගුහන්න සදානුමිය නැත කියලා. ඒ වගේ අරගලේ චප්ප කරන්න පුළුවන්. හැබැයි අරගලේ මේ සමාජය තුල ඇති කරපු ආතතිය ඇති දුන්නු පණිවිඩය කවදාවත් නැති කරන්න බෑ. Ready? I'm Dr. Mahim Mendis, representing the National Professionals Council, and also I address the press this morning as a member of the SJB. Sri Lanka, as you know very clearly, is in a very perilous and a dangerous condition. This dangerous condition arises right now as a result of people who hold high office, like the office of the president, without a mandate from the people. Sri Lanka is in a perilous condition as the international community and also the people of Sri Lanka very clearly understand, because we prove through the conduct of people who are in top highest level governance that they have no respect for benchmarks of democracy. We are very specifically right now addressing the international community. We are in the process of addressing an appeal to the chairman of the International Democrat Union, because Mr. Wickramasinghe claims to be today the vice president
of the International Democrat Union. This is a global union of parliamentarians, political parties committed to the highest attributes and qualities of democracy and democratic good governance. Mr. Wickramasinghe, we want to remind you also, while we remind the international community that you are a person who has proved absolute incompetence and also proved beyond reasonable doubt that you are indifferent to the expectations and aspirations of the people of Sri Lanka with regard to protection of the rule of law. We remember very clearly that during the 2019 Easter bombing, you, Mr. Wickramasinghe, as Prime Minister, made a most dishonorable statement that you knew nothing about it and you have not been invited to the National Security Council. You claimed and you had the audacity to say that. And not only that, while disowning responsibility, you have failed. In the eyes of the people of this country and the international community, you have failed to ensure justice to the victims of the Easter bombings. When are you going to ensure justice to the people of this country, the victims of the Easter bombings? And when are you going to honor the due process of law and ensure justice to the Republic of Sri Lanka? We know that you were rejected in the parliamentary elections. In 2019, 2020, you did not even have the capacity to come forward as a presidential candidate because you yourself has no confidence in yourself. We know very clearly that you were rejected in an unprecedented election decision by the people of this country by ensuring that you do not win one single electorate in the Republic of Sri Lanka in 25 districts in 9 provinces. You are a man who was zerified, reduced to naught, reduced to nothing electorally. And at the presidential election, you polled approximately 2.5% of the vote. And you understood very clearly that the people have rejected you decisively. You also have a reputation of being an autocratic leader in the United National Party, while your party came to be defeated over and over and over again. You autocratically held leadership for nearly 3 decades. For nearly 3 decades. Whatever democratic challenges that were there from the United National Party peacefully asking for party reforms and change of leadership, you were able to neutralize, destroy by using the most undemocratic tactics, at times with the help of the Rajapaksa regime. Such a person has no mandate, no respect. You have proved yourself that you are a dishonorable leader. We are happy that you, in your interest to the nation, you said that you should not be called Atigaru, honorable. How can you, Mr. Wickramasinghe, be an honorable person? You understood very well that you are dishonorable, and we are happy that you understood that you are dishonorable and banned the use of Atigaru. Now, let me tell you and also the people, this addressing of the media is meant for you as well. You were defeated in the 2020 parliamentary elections for a reason. You had no moral right, Sadacharatmaka Aitya, you had no moral right to enter parliament having been defeated electorally in every single electorate. The national list
in line with the benchmarks of the Constitution, is meant for people, professionals, whose names were listed, gazetted, and you, after 1 year, nominated yourself to Parliament against the will of the people, against the will, obviously, of the very people who are listed in the UNP national list. You appointed yourself using your autocratic powers and entered Parliament. You entered Parliament at a time that Sri Lanka happened to be in a perilous situation with emerging economic bankruptcy. Now what did you do? With the public uprising, the people, the peaceful uprising called the Aragalaya. As a result of the Aragalaya, the President and the Prime Minister, first the Prime Minister, Mr. Mahinda Rajapaksa, and the entire cabinet resigned. When Mr. Mahinda Rajapaksa resigned, you, who had no mandate whatsoever to represent the people of this country in a high office, ensured that you went and met the President in order to gain the prime ministerial post against the will of the people, against the will of the people. You became Prime Minister, not with the blessings of the people of this country, not with the blessings of anyone. And then, when Mr. Gotabaya Rajapaksa fled the country, because the uprising ensured that such a person will not be the president of this country, what did you do? Using loopholes of the Constitution, you wanted to be the acting president, got into a deal, the most dishonorable deal that any politician in the democratic world can come into. You entered into a deal with the Pohottua, the ruling party parliamentarians, who are very much controlled by the Rajapaksa clan even now. With 134 members, you became elected president of this country. A most dishonorable act, undermining the beautiful reputation that the people of this country have as a democratic people, and the reputation we hold not because of dishonorable actions of people like you from the post-independence period, because of the commitment of great leaders from D.S. Sinhala downwards. Well, our reputation is now undermined because you have become president without a mandate from the people, without any blessings from the people, undermining the reputation that we have as a country that is prepared for transition peacefully all the time into democratic governments. Now, having taken oaths as a president, what was your first action? Your first action was to go and thank the armed forces. It's not as if the armed forces elected you as a president. You have been, by the time you carried a notorious reputation as Prime Minister in getting the peaceful, independent journalists attacked mercilessly outside your residence. That is the way you conducted yourself before you became the president. Now, what happened? The whole country knows, the whole world knows how dishonorable you were after taking oaths. After taking oaths, you ordered as a commander-in-chief. We have every reason to believe that you, as a commander-in-chief of the armed forces and head of the defense ministry, you allowed a most barbarous, merciless, barbaric attack on innocent people who were protesting, who were the protesters of the Aragalaya. Internationally well-known, peaceful protesters of the Aragalaya were mercilessly attacked on your orders by the police, the armed forces, and also some other goons.
who did not even have a proper identity, using the most barbaric methodologies that can be used. Iron cables, iron poles, not only with the rifles, they were attacked mercilessly. You attacked mercilessly elderly people, the youth, the leaders of the Aragalaya, women, pregnant women were attacked. You have been a curse to the nation, Mr. Wickramasinghe. You have been a curse to a peaceful Sri Lanka. Is this the way that you start office as the 8th president of the Republic of Sri Lanka? You have been a curse to the people of this land, acting and working against the will of the people, the whole international community. We are addressing over and over again because we love democracy. We love our country. We love the reputation that Sri Lanka has as a democracy. You cannot be allowed. We cannot allow you. The decent people of the land, the citizenry shall not allow you, and we do not allow. We want to appeal to the International Democrat Union, of which you are the vice president, and also you are the chairman of the Asia Pacific Democrat Union. You have to be removed if such noble institutions are to be protected. We have already addressed an appeal to the chairman of the International Democrat Union, and we also bring it to the attention of the international community, because Sri Lanka needs a legitimate government, a legitimate democratic government, and you have perverted the democratic process, and we want you removed from the International Democrat Union because we cannot make such noble institutions a mockery. We cannot allow such noble institutions to be undermined. And we also ask the International Democrat Union to take firm steps in not only removing Mr. Wickramasinghe, but also removing the office of the IDU from the United National Party headquarters, because UNP under Ranil Wickramasinghe, the autocrat, has no moral right to talk about democracy. This appeal through the media comes to the international community because we represent the will of the people. We do not want a president of this country to be in a conspiratorial role, conspiratorial, scheming position against the very people that we love. And let this message be conveyed to all democratic parliaments everywhere. We will mobilize the international community because we need to protect Sri Lanka's image as a true democracy, and we cannot allow Mr. Wickramasinghe to pervert and destroy and undermine the democratic reputation that the people and the government of Sri Lanka and the Sri Lankan state holds in the eyes of the international community. Mr. Wickramasinghe, do not continue to pervert the democratic process like this. That is our message. Thank you very much.